ටික්කා ටික්කා පැල් රකිද්දි කියන ලස්සන සින්දුවක් මේ දවස්වල මාර විදිහට වෛරල්. අපි අහලා බලමු. ජීවිතේ මං වගේ වෙන කාටවත් මන කෙරූ ආදරේ අම්මගේ වරමක්ද මටම ලැබුණු ඒ ටික කිරි වුණාම ආදරේ වැඩි වුණාම එතනින් ඉවරයි. ඒ ණය මට ගෙවන්න බෑ මේ ආත්මයම හැමදාමත් මං ණයයි අම්මට තාමත් ණයයි මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා. ඇත්තටම බං මුන් තමයි බං ස්ටේජ් වල ඉන්න ඕනේ ආ. ස්ටේජ් වල දැන් ඉන්නේ තාලෙට හූවක්වත් කියාගන්න බැරි ගෝත 70 තමයි මචං ස්ටේජ් වල සින්දු කියන්නේ ආ. ස්ටේජ් වල ඉන්නේ උන් ගස් උඩ පැල් රකිනවා. පට්ට දුකයි මචං මුන් කැලේ පිපෙන මල් කැලේන් පර වෙන්න දෙන්න නරකයි මචං. මුන්ට අනිවාර්යෙන් ගොඩ එන්න මුන් ස්ටේජ් වලට ගෙන්නන්න ඕනේ මචං. ඔය සංවිධායකවරු ඉන්නවා නම් අනිවාර්යෙන් මේ මිනිස්සුන්ව මේ කොල්ලොන්ව ස්ටේජ් වලට ගෙනින් ආ. ඔය නිකන් තාලෙට හූවක්වත් කියාගන්න බැරි උන්ව ගෙන්නන්න එපා බං ස්ටේජ් වලට. මෙන්න වැඩ්ඩෝ ආ මුන්ව ගෙන්නහන් මුන්ව ගෙන්නහන් මුන්ට අත දියන් ආ.